Learn English with Harsh YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවේ 25 වෙනි පාඩම ඔබ හමුවේ තියන්න තමයි මම මේ වෙලාවේ සූදානම් වෙන්නේ. ඉතින් මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා අද නම් මට මේ පාඩමත් එක්ක සම්බන්ධ වෙන්නේ lesson 1 ඉඳන් අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ lesson 1 ඉඳන් බලන්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. මොකද lesson 1 වලදී මම පැහැදිලි කරනවා මේක මම පැහැදිලි කරනවා මොකක්ද කරන්න කියන කාරණාව. ඉතින් ඒක බලන්න. ඉතින් සරලව කිව්වොත් English TV series, movies, dramas, English cartoons වලින් ඒ dialogues වලින් ලබා ගන්න, ඒ දෙබස් වලින් ලබා ගන්න English phrases නැත්නම් වාක්‍ය ඛණ්ඩ සහ එහෙම නැත්නම් වාක්‍ය sentences මම තෝරාගෙන ඒක සිංහල තේරුමත් එක්ක ඔයාලට කියලා දෙනවා. ඉතින් සරල වෙන්න පුළුවන් වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් සංකීර්ණ වෙන්න පුළුවන් වාක්‍ය ඒ කොහොම වුණත් ඒ හැම දෙයක්ම ඔයාලට ගලපගෙන ඔයාලා ඉදිනදා කතා බහ කරනකොට අදාළ තැන්වලදී ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම බොහොම ආදරෙන් ඉල්ලා සිටියා පොතක් මේන්ටේන් කරගෙන යන්න මම කියලා දෙන මේ වාක්‍යයන් ලියාගෙන ඒවයි සිංහල තේරුමත් එක්ක ලියා ගන්න. නැවත නැවත කියවන්න කටපාඩම් කරත් කමක් නැහැ කියලා මම කිව්වා. එහෙම නිතර කියවුවාම ඔයාලට හොඳ වචන ප්‍රමාණයක් ඔයාලා ඉගෙන ගන්නවා. එතකොට කිසිම බයක් නැතුව ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්කම ලැබෙනවා. මොකද ඔයාලා වචන දන්නවා. ඉතින් අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන පාඩම් මාලාවේ 25 වෙනි පාඩම අපි මේ විදිහට පටන් ගමු. හරි. මේ වාක්‍යයන් ටික අපි බලමු. I am telling you and he wants you. මම නෑ ඔයාට කියන්නේ එයාට ඔයාව ඕනේ. එයාට ඔයාව ඕනේ. I am telling you and මම ඔයාට කියන්නේ and එයාට ඔයාව ඕනේ. He wants you. If we live in the same building, she barely knows me. If we live in the same building, අපි එකම building එකේ ජීවත් වුණත් she barely knows me. අය මාව දන්නේ බොහොම පොඩ්ඩයි. She barely knows me. අය මාව දන්නේ බොහොම යන්තමින් තමයි අය මාව දන්නේ. She lent me an egg once. අය එකපාරක් මට බිත්තරයක් දුන්නා. Don't you remember why you dumped him? ඔයාට මතක නැද්ද ඇයි ඔයා එයාව අතෑරියේ කියලා? Don't you remember why you dumped him? ඔයාට මතක නැද්ද ඇයි ඔයා එයාව අතෑරියේ කියලා? I am telling you and he wants you. මම ඔයාට කියන්නේ ඔහුට ඔයාව ඕන. If we live in the same building, she barely knows me. අපි එකම බිල්ඩින් එකේ ජීවත් වුණත් ඇය යන්තමින් තමයි මාව දන්නේ. She lent me an egg once. ඇය එකපාරක් මට බිත්තරයක් දුන්නා. Don't you remember? ඔයාට මතක නැද්ද why you dumped him? ඇයි ඔයා මේ ඔහු අතෑරියේ කියලා ඔයාට මතක නැද්ද? හරි. සිංහල තේරුම එක ලියන්න. හරි. මේ වාක්‍ය ටික බලන්න. It's nice to have a date on Valentine's Day. Valentine's Day. It's nice to have a date on Valentine's Day. Valentine දිනේදී date එකක් තියෙන එක බොහොම කදිමයි. It's nice to have a date on Valentine's Day. Valentine's දවසේ Valentine දිනේදී date එකක් තියෙන. date එකක් කියන අපි කෙනෙක් එක්ක එළියට යනවා කියන්නේ. date එකක් තියෙන එක කදිමයි. What are you guys doing tomorrow night? What are you guys doing tomorrow night? ඔයාලා යාළුවනේ හෙටරේ මොකද කරන්නේ? What are you guys doing tomorrow night? Tomorrow night depends on how tonight goes. Make a how which. Tomorrow night depends on how tonight goes. ඒ කියන්නේ හෙට රාත්‍රිය රඳා පවතින්නේ අද රාත්‍රියේ දෙවෙන ආකාරයේ මතයි. කොහොමද අද රෑ දෙවෙන්නේ කියන එක මත තමයි හෙට රෑ ගත වෙන්නේ කොහොමද කියන එක රඳා පවතින. Tomorrow night depends on how tonight goes. හෙට රාත්‍රිය රඳා පවතින්නේ කොහොමද අද රාත්‍රියේ දෙවන ආකාරය අනුව. She is going out with me. අය මා සමග එළියට යනවා. She is going out with me. It's nice to have a date on Valentine's Day. Valentine දිනේදී date එකක් තියෙන එක කදිමයි. What are you guys doing tomorrow night? මොනවද යාළුවනේ ඔයාලා හෙට රෑ කරන්නේ? Tomorrow night depends on how tonight goes. හෙට රාත්‍රිය රඳා පවතින්නේ අද රාත්‍රියේ ගත වෙන ආකාරය මතයි. She is going out with me. අය මා සමග එළියට යනවා. හරි. මේ ටික ලියා ගන්න සිංහල තේරුම එක්ක. හරි. මේ වාක්‍යයන් ටිකත් බලමු. You have not been out with a woman since Anne left. And ඊට පස්සේ ඊයදා ඉඳන් ඔයා කාන්තාවක් එක්ක එළියට ගියේ නැහැ. You have not been out with a woman since Anne
left. ඇන්ඩිය දාපටන් ඔයා කාන්තාවක් එක්ක එළියට ගියේ නැහැ. Look what you brought. බලන්න ඔයා ගෙනාපු දේ. Look what you brought. What did you bring? මොකක්ද ඔයා ගෙනාවේ? What did you bring? I am going out the window. මම මේ ජනේලෙන් එළියට යනවා. I am going out the window. ජනේලෙන් එළියට යනවා. You set me up with the woman I dumped twice in the last 5 months. ඔයා මට සෙට් කරේ පහුගිය මාසේ මං දෙපාරක් අතහැරපු කාන්තාව තමයි ඔයා මට සෙට් කරේ. You set me up with the woman I dumped twice in the last 5 months. පහුගිය මාස පහේ මම දෙපාරක් අතහැරපු කාන්තාව තමයි ඔයා මට සෙට් කරේ. හරි. නැවත බලමු. You have not been out with a woman since and left. ඇන්ඩිය දාපටන් ඔයා කාන්තාවක් එක්ක එළියට ගියේ නැහැ. Look what you brought. බලන්න ඔයා ගෙනාපු දේ. Look what you brought. What did you bring? මොනවද ඔයා ගෙනාවේ? I'm going out the window. මම ජනේලෙන් එළියට යනවා. You set me up with the woman I dumped twice in the last 5 months. මම පසුගිය මාස පහේ දෙපාරක් අතහැරපු කාන්තාව තමයි ඔයා මට සෙට් කරේ. හරි. මේ ටික ලියා ගන්න සිංහල තේරුම එක්ක. මේ වාක්‍ය ටික බලමු. Can you stop yelling? ඔයාට මේ කෑ ගහන එක නවත්තන්න පුළුවන්ද? Can you stop yelling? කෑ ගහන එක නවත්තන්න පුළුවන්ද? That's why I can't wear a digital watch. ඒක තමයි මට බැරි digital watch එක digital ඔරලෝසුවක් පළඳින්න. I cut you out of all my pictures. මම මගේ තියෙන ඔක්කොම පින්තූර වලින් ඔයා කපලා දැම්මා. I cut you out of all my pictures. You could make little puppets out of them. ඔයාට ඒවටින් පුළුවන් පුංචි puppets ලා. පුංචි රෝකඩ හදන්න පුළුවන්. ඒවයි out of them. ඒවයි. Can you stop yelling? ඔයාට පුළුවන් ද කෑ ගහන එක නවත්තන්න? That's why I cannot wear a digital watch. ඒක තමයි මට බැරි digital watch එක digital ඔරලෝසුවක් පළඳින්න. I cut you out of all my pictures. මගේ ඔක්කොම පින්තූර වලින් මම කපලා දැම්මා. You could make little puppets out of them. ඔයාට පුළුවන් ඒ වගේ පුංචි රෝකඩ හදන්න. හරි. සිංහල තේරුම එක. හරි. සිංහල තේරුම එක ලියන්න. හරි. අද දවසේ අවසාන වාක්‍ය ටික අපි බලමු. I definitely want to be a part of it. මට අනිවාර්යයෙන්ම මේකේ කොටසක් වෙන්න ඕන. මට අනිවාර්යයෙන්ම මේකේ කොටස්කරුවෙක් වෙන්න ඕන. I definitely want to be a part of it. මට අනිවාර්යයෙන්ම මේකේ කොටස්කාරයෙක් වෙන්න ඕන. You cannot do this to me. ඔයාට බැහැ මට මෙහෙම කරන්න. You cannot do this to me. He's a stupid man who left us his credit card. ඔහුගේ credit card එක අපිට දාලා ගියපු අපිට දීලා ගියපු මෝඩ මිනිසෙක්. I definitely want to be a part of it. මට අනිවාර්යයෙන්ම මේකේ කොටස්කරුවෙක් වෙන්න ඕන. You cannot do this to me. ඔයාට බෑ මට මෙහෙම කරන්න. He's a stupid man who left us his credit card. එයාගේ credit card එක අපිට දීලා ගියපු මෝඩ මිනිසෙක්. හරි. මේක ලියා ගන්න සිංහල තේරුම. හරි. එහෙනම් අලුත් ක්‍රමයට හරි විදියට ස්පෝකන් ඉංග්‍රීසි පාඩම් මාලාවේ 25 වන පාඩම මම මේ විදියට අවසන් කරනවා. මොන හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදියට ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ Learn English with Harshi Facebook page එක තියෙනවා. ඒ page එකට ගිහලා message එකක් දාන්න පුළුවන්. මම බොහොම ආදරෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරන්න, දන්න අයට share කරන්න. එහෙනම් නැවත අලුත් වීඩියෝකින් හමු වනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.